හරි බං, ඉතින් ඔන්න අදත් ආ උදාන ගේමින්. අද ගෙනාවා පිස්සු හිතෙන ගේම් එකක් උඹලට. දැන් උඹට පරණ අතීතයක් මතක් වෙනවද? මං ගේම් එකේ නම කියන්නේ නෑ බං. ලොවෙත්. ස්ටෝරි අපි යනකන් යමු නම කියන්න. මං මේ ස්ටෝරි එන්නේ ආසයි බං. ඒ කාලේ නම් මං එන්න ආසයි ඈ. ජීවිතේට බං හැබැයි ගේම් එකේ මිෂන් එක නම් ජීවිතේට ඒ කියන්නේ පාස් කරලා නෑ. ජීවිතේට කියන්නේ මේ ගහලා තියෙන්නේ 12 පාරක් ද කොහෙද බං 12 පාරක් මේ ගහලා තියෙන මට මතක විදිහට. ඊට වඩා අඩුද වැඩිද නම් මතක නෑ බං. හරි බං ස්ටෝරි වල නෝන ලයික් එකක් දාලා පටන් ගන්න නැත්තම් කිසි ගැම්මක් නෑ මට. මම බෝම්බේ මූ දානවා. මේ මූ වල ලස්සනයි බං. හරි බං. ඒ කැරක්ටර් කවුරු තිබ්බනම් මල් බං. දැන් දන්න ගේම් එක ප්ලේබැක් 2 තමයි ගේම් එක. පරණ මතක ඈ, පරණ මතක. ලෝඩ් යන්කෝ බං ඉක්මනට මං ලෝඩ් වෙන මගුල තමයි බං පේන්න බැරි. ලෝඩ් යන්කෝ. වෙහන් අන්න හරි ගැම්මට. හරි බං මේ ඒ කියන්නේ චුට්ටයි ඈ. න වැඩිය නම් ප්ලේ කරේ නෑ. දැන් මොකද්ද මේ හිට වුනේ එකපාරට? බග් එකක් වුණා මොකක් හරි. ආ හරි හරි කැන්සල් කැන්සල්. හරි මං මේකේ මේ පොඩි මොකද්ද බං මිෂන් මිෂන්. ආ හරි මෙතනට එන්න බෑ. ඒක මේ කාර් මේ උඩ තියෙන කාර් ගේම් එක විතර බං ප්ලේ කරේ හරිද? තව තුනම ගැහුවා ඉතින් එකපාරින්. මට වැඩි දින ගේම් එච්චර ගහන්න බෑ බං හරිද? වැඩි දින මිෂන් මට එච්චර ගහන්න බෑ. හරි බං ඉතින් අපි ස්ටෝරියක් අරගෙන භීෂණයක් දාමු අද. ඊට යටේව ගහන්න බැරිද බං? අර යටේව ගහන්න බෑනේ. මේක බෑනේ. මේකත් බෑනේ. ආ ඒක පුළුවන් බං. අම්මා සිටි බයි කරන්න පුළුවන් අපිට බං. අඩෝ සිටි එකක් බයි කරන එකෙන් කොච්චර හොඳද බං? මේ අන්තිම සිටි එක බයි කරන්න කීයක් ඕනද? 129ක් ඕනේ. මේ සිටි එකට යන්න පුළුවන් නේ? බැරිද බං? ඉතින් යමන්කෝ. යන්නේ නැද්ද ඉතින්? මේක මෙහාට කරන් චුට්ටක්. මොකද්ද කියන්නේ නමයක් දෙන්න බෑ අපරාධේ සල්ලි මට. සල්ලි ඕනේ මිෂන් එක ගන්න. මොකද්ද මේ යස් ඒව දෙන්න හොඳ නෑ ප්ලේ ප්ලේ යටට වදින්න තිබිලා තියෙන්නේ. ඒක මං දැක්කේ නෑ බං සිරාවටම. ඒක යට ලම්මට උඩු බං ගන්ස් ගොඩ. ඕයි. මොනවද බං මේ තියෙන්නේ? මාරු කරන්න පුළුවන් බං. ඔ මොකෙන්ද වෙඩි තියන්නේ? ආ බං මොකෙන්ද යනවා අර? අද වඩෙන් පෙන්නවට මොකක් කරේ යනවා කියලා. ඊ අඩෝ භීෂණයක්. ඒ ගහන්න හම්බුනේත් නෑ බං. මේ මොකද යකෝ මේ භීෂණේ දාන්නේ කෙලින්ම? ආ හරි හරි බං. අම්මෝ මේ කොල්ලා හැංගිලා ඉන්නේ නැත්තම් මේක භීෂණේ දාන්න. මේ මොකද බං අත? ඒ මූ මාව හප්පන්න බං හදන්නේ. මෙතන ගියානේ අර කොහෙද? අඩෝ ඒක පුරනවා. ඊ. ඒ මේක හරියන්නේ නෑ බං මෙතනින් අයින් යා. මං මේ ආතල් එකේ ප්ලේ කරන්න කො ආවේ. මේ හතුරු ගොඩවල බං කො බං. මේ මෙතන මැෂින් ගන් එකක් තියෙනවා බං. මොනවද හම්බුනේ? මැෂින් ගන් එක කියලා තව මොකක් හරි පෙට්ටියක් වගේ සීන් එකක් හම්බුණා. අර පිස්ටල් එකකුත් තියෙනවා, පිස්ටල් ගම්මට උඩු. ඒ අඩෝ අඩෝ මිනි මරා ගන්නවා. කන පැලෙන්න ගන්න අය ඈ. උදාන ගිහින් බැලලා තියෙන දන්නවනේ. කන පැලෙන්න ගහන්න හැම එකාටම. ඒ අඩෝ මාව ගල් කටස්සෙන් වෙඩි තියනවා බං. අඩෝ කෙළියා. අයින් යන් අයින් වෙන්නේ කොහොමද? ඉන්න දෙන්න ඕනද? හරි හරි. යස් යස්. අනේ අම්මී බං. මේ ඕන්නේ ෂොප් එකට ඕන්නේ. මේ මොකද්ද මේ කියන්නේ? මොකද්ද බං දෙන්න ඕනේ? රීස්ටාර්ට් දෙන්න ඕන නෑ. නෑ නෑ. ස්ටෝරි ගහමු බං, ස්ටෝරියක්. දැන් මේ ස්ටෝරියක් ගහමු මට කෝල් එකක් එනවා කාටද? ආන්සර් කරන්න ඕනද? දන්නේ නැති මගුල් ආන්සර් කරන්න නැතු. ආන්සර් කරන්න නැතුව ඉමු. ආ මේක මිෂන් එක අලු බං තියෙන්නේ. කෝල් කරන මොකක්ද මිෂන් එක ගහන්න මට නෑ යඩු වෙනස් නේ බං දැන්. ඉතින් මේ රවුමද තිබුණ කොළ පාට රවුමද බං තිබ්බේ. අඩෝ වචනත් හිරෙනවා මගේ වචනත් පැටලෙනවා. අඩෝ පොලිසිය. ඒ මොකද? අඩෝ ලැම්බෝගිනි බං. ඒ මුට ළඟට එන්න ඕනේ මං. ලැම්බෝගිනි බං කොහොමද නගින්නේ? අඩෝ නගින්න තියන්. අඩෝ ඒ මට ඕනේ බං. අඩෝ අඩෝ ඒක ඇද ගන්න පොඩ්ඩක්. කොහොමද නගින්නේ? මොකද මේ සුදු පාට පෙන්නන්නේ? It's an emergency. I need your car. අම්මට සිංහල නගින්නේ. අඩෝ ඒක දන්නවා නම් කලින් නගිනවා බං ඒක වල. මං ඒ ගේම් එක මොකක් කරේ අයින් වෙන ආයි සීන් එකක් කියලා. අඩෝ මේක විදිනවනේ බං. ඒ අම්මට උඩ. කොහෙන්ද මේක දැන් නෑ නේ බං. රේස් එකක් ගමු ගැම්මට. මේ ගැම්මට නම් රේස් ගන්න බැරි අම්මට. පොඩි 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 පොඩි. දැන් මේ ගිය සයිලන්සර් එකෙන් කලින් දුවන් ගියේ නෑ නේ බං. දැන් යනවා නේ බලන්න. නන්න තොගි බං අම්මට සිරි. දූෂණයක් දාන්න මචං අතන දිහා හපන්න දෝන් ගන්න. ඊ බබා බබා බබා. ඊ අඩෝ ගිනි ගත්තා බං. මේ ගින්දර යකින් මකින්. අඩෝ මුර වෙඩි. මේ ඔක්කොම ටික මරමු බං. ඉන්න හැම එකක්ම මරමු අපි. උන් ඇටෙන් ගිය තමයි බං ආතල්. පණ නැතුව යනවා උඹ. අඩේ මූ උඩ ගියා බං. අඩෝ. දෙන්න එක නෑනේ කන පැලෙන්න. ගාන ගෙමින් ඉන්නේ කොහර කාර් එක ඔට්ටුවද බං යන්නේ. ඉන්න බං මොකක් කරන්න යන්නේ නෑ බං. වීදුරු කැඩෙන සීන් එකකට හැදුවා නම් මරු බං. එක් හරි වරෙන්කො පැත්තකින් හරි. මරාන් ගන්න අය දන්නවනේ. අඩෝ. ඒ මේ මොකෙද්ද බං? අඩෝ භීෂණය වැඩි වුණා වගේ. මට හිතෙන ආකාරයට භීෂණය වැඩි වී ගොසිනි. මොකක් රස්සෙන් එනවා බං? අඩේ මොකද බං මේ? කලකරස් එකෙන් තියෙනවා බං. මූ දුවන තමයි බං ආසේ. ඔබ තව එකෙක් එනවා බං අන්න අරින්. ඕයි. මේ මොකද මැරෙන්නේ නැද්ද බං? අඩෝ මේකේ මැරෙන්නේ නෑ නේ බං මේ කියන්නේ. ඊ ළඟ එකෙක් තියෙනවා බං. මේ මූ මේ වල හොය. මේ මූ බං කියන්නේ. මේ කොහොමද? මේ මාර භීෂණයක් තියෙනවා මට. මචං ඌත් ඉවරයි ගැම්මක්. මේ වල් පාරේ මම මරන්න හදනවා බං. කන පැලෙන්න දැන් ගහන්නේ උඹට. ඊ මේ වටේම ඉන්නවා බං. අම්මට උඩ. ඒ මේ පැත්තෙනුත් එනවා. දුවපන් රත්තරන් අයියේ අපි ඉවරයි. අඩෝ. ඒ කන පැලෙන්න ගහනවා දැන් උඹට. භීෂණ දැන් ආයෙ වැඩි ආයෙ වැඩි. කොන්න මරන්න ඕනේ. අම්මට උඩ. ඊ. ඕයි පලයන් එහාට. අඩෝ. ඒ මේ ඊ වෙඩි තියන්න එපා යකෝ. මේ හරකා වෙඩි තියන්න එපා. අඩෝ කෙළියා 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 මචං. ඒ පිච්චුණාද බං මාර? ඒ පිච්චුණාද බං? අපි ආයම් ආයම්. මිෂන් එක ගහමු බං. රේස් කාර් මිෂන් එක. මගේ ඩ්‍රයිවිං පැත්ත උඹලට පිය දෙන්න. රීස්ටාර්ට් යන්න ඕනේ නෑ ආයේ. නෑ ස්ටෝරි එකට යන්නත් ඕනේ නෑ. මිෂන් මේකේ තියෙනවා බං. අම්මෝ බං මිෂන් මොකටද මේ? ඊ ඒ කියන්නේ එකක බං මෙන්න මේ වගේ එකක මෙන්න මෙච්චරක් තියෙනවා. ඔව් බං ගොඩ දකිද්දිත් බය හිතෙනවා ඈ. අර මේ පල්ලෙහා තියෙන මිෂන් එක බේරමු. කාවියේ මේ ඇත්තේ. අඩෝ ලස්සනයි බං ඒක නං. ඊ මේ කොයිද බං? හරි ගැම්මක්. මං ඔය කියව කියව ඉන්නකොට බං වැඩි මං කියවන්න කැමති නෑ කොහොමද? එපා වෙනවා බං කියවද්දි. මේ උඩින් පන්නලා බං මේ කාර් එක යන්න බෑනේ බං කොහොමද? අඩෝ දෙවනි ඇත්තට ඇවිල්ලා. අය දන්නවනේ ඉතින්. කවුද ඉතින් ආයේ උදාන ගේමින් අය දන්නවනේ කමෙන්ට් එකක් දාලා ලයික් එකක් දාලා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න රත්තරන් යනෝනේ. යමන් මචං උඩට. පන්නමු. අඩෝ පැත්තක් පෙන්නන්න. අඩෝ අඩෝ පැත්තක් පෙන්නන්න. අඩෝ අඩෝ. වෙන තව පොඩ්ඩක්. අඩෝ තුන. මං තුන්වෙනියා. දෙවෙනියා පාස් කරන්න ඕනේ කොහොමද? හිටපන්කෝ දෙන්නම් දෙවෙනියට. හිමීට යන්න ඕනේ බං සමහර තැන් වල මේවත් තියෙනවා. ඒ කෙළිය බං. ඒ වෙන මගුලක ගියානේ බං. පොඩ්ඩයි නහ. ආය යන්න බැරිද? නෑ නෑ කෝ ආය යන්න බැරිද මං අහන්නේ. ඒ හෙල්ප් එකක් තමයි ඕනේ. මං මේ හරි ඉන්නේ මුන් මේ හරි යන්නේ. මේක නෙමෙයි බං හෙල්ප් එකක් ඕනේ ඔව්. මොනවා බං මේ තියෙන්නේ මේ වෙන මගුලක් නේ බං මේ තියෙන්නේ. ඉන් වෙන්න නන් හරි. හරි යන්නේ මේ රීස්ටාර්ට්. Yes yes. ඉස්සර අම්මා ඉස්සර කාර් එක වෙනස් වෙලා බං. අපේ කාර් එකත් වෙනස් වෙලා අම්මා ආ නෑ නෑ. වෙනස් වුණාද බං අපේ කාර් එක? මේ වගේ මේ තිබ්බේ. මතක නෑ බං හරියට මට. මට මතක නෑ. වැඩි මතකයක් නෑ මට. අපේ කාර් එක මෙහෙමත් තිබ්බේ නැත්තම් වෙන කොහොම හරි වෙනස් වුණාද? මතක නෑ නෑ. පල්ලෙහාන් බං මොන රෙඩ් එක රින්ගන්නේ. බෝම්බ දාලා යන්න ඕනේ බං බෝම්බ දාලා. අම්මෝ බං. මේ මූත් දානවා යකෝ බෝම්බ. ඉතින් සා වෙන්න බං. අඩෝ ඉස්සෙල්ලා අපි පරදී වගේ ඉතින් බං. අනේ මන්ට බං පරදී කියලා ෂුවර් නෑ මට නම්. අඩෝ ඒ වැටෙන්න ඉස්සෙල්ලා මේ වුණේ බං. කාර් පස්සට පස්සට යනවා කියන්නේ බං. කොහොමත් හොඳයි ඈ. අර බලපන්කෝ ඉතින්. රෙද්ද මේ මුන් එක්ක යන්න බෑ බං. කොහොමද බං යන්නේ කියහන්කෝ. මේ මෙච්චර ගොඩක් එක්ක යන්න බෑ කොහොමද පළවෙනිය ගන්න පුළුවන් හරිද? ගන්න බෑ බං මේක මේ මේව නෑ නේ බං. උන්ගේ කිසි එකමුතුවක් නෑ බං. එකමුතුවක් නෙමෙයි කෝ එකමුතුව. අන්න එහෙම. කාර් ටික වැට්ටුවා නම් හරි බං. දෝර් දැන් මාව තාපට ඉන්න අම්මට හුඩු. ඒ ආයි ගියා බං. පොඩ්ඩ ඉඳන් පොඩ්ඩ ඉඳන්. හරියන්නේ නෑ. මේ පාර ගහනවා පුතේ ඈ. ඉස්සර මං බොරුවට දැම්මේ, බොරුවට දැම්මේ. දැන් ගහන ඈ. මේ තුන්වෙනි පාරද බං දා? තුන්වෙනි පාර. යමන් පුතේ යමන් යමන්. නග්ගපන්. පලයන්කෝ. මේ කාර් ටික පොකුරට යද්දි බං එපා වෙනවා ඈ. එතකොට මං දැන් කිසියෙකුට වෙඩි තියන්නෙත් නෑ. ඔයාලා නම් පේනවා ඇති මං කිසියෙකුට වෙඩි තියන්න මට හොඳ. කාර් එක එකපාරට ඉස්සුණා කියපන්කෝ මේ පැත්තෙන් බෝම්බයක් ආවා බං. තව තුනක් පැටලෙනවා බං මේ අස්සේ. අඩෝ බෝම්බ දානවා බං මුන්. මොකද කරන්නේ බෝම්බ දාන්න මං මට කරදරයි බං. යන්න බෑ අර ගේම් එක ගහගන්න බෑ ඒතර බෝම්බ දැම්මම. පලයන් බං මොකද කොහෙ ඉන්නේ? මුන් බෝම්බ දාන්නේ බං. එතන ඉඳන් බං වැටෙන ඉස්සෙල්ලා හරිද? දැන් නම් මචං දාගෙන යන බෝම්බ ටික ඈ. හරියන්නේ නෑ බං. බෝම්බ දැම්ම නම් දිනන්න හම්බෙන්නේ නෑ බං. ඒ මට පළවෙනිය ගන්න ඕනේ බං. හරි මචං ඈ. You win ඈ. බෝම්බ දාලා හරි කොහොමද දින්නේ? තුනයි දන්නවනේ තරු තුනයි ආයේ ඉතින්. ආයේ දන්නවනේ බං. ඔව් දාන ගේමින් බැස්සා කියන්නේ එතකොට. අම්මෝ බං ඒකත් ඉවරයි ඈ. තව එකක් ගහමු මෙන්න මේ අන්තිම එක තියෙන්නේ. තුනයි බං තියෙන්නේ. අඩෝ ඈ මේ සිරාදි ගහමු කියන්නේ. මේක නම් ඊසි ඈ. මේක තනිකර ඊසි. තනියෙන් රඟන සීන් එකක් තියෙන මේක නම් පට්ටම ඊසි. ඇයි බං යන්නේ හරිද? පිකප් නෑ. පිකප් නෑ මචං. පිකප් නෑ. පිකප් නෑ මචං. පිකප් නෑ. උන් යන්නෙත් නෑ අනික පිකපුත් නෑ. අඩෝ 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 මේ උඹ ටැන්ක් ටොප් දාගෙන ඉන්න එපා කන පෙරෙන්න ගහන්නේ. මූ මෙතන හිර කරා මචං හරිද? ඊට පස්සේ මුන්ව මෙතන හිර කරා. මම දැන් බං තුන හරිද? මම තුන මචං. ආය දන්නවනේ. මම තුන බං. මුන් දෙන්නා මෙතන හිර කරා හරිද? ඒ ඒ බලු වැඩ අඩෝ බලු වැඩ. පොඩි දා පොඩි දා ආය මුල ගහමු. මං මචං හොඳ ට්‍රක් එකක් තියෙනවා. ඔය වගේ ට්‍රක් එකක් මට හරියන්නේ නෑ කොහොමද? යස් මචං රීස්ටාර්ට්. මේ ඉස්සරහම ට්‍රක් එක දුන්නා නම් කාටද දෙන්නේ නේ බං? ඉස්සරහම ට්‍රක් එක දෙන්නේ ඒ කියන්නේ බාර එක ගන්න. මචං දැන් ඉන්නේ කීයද දන්නේ නැහැ හරිද? මේ වගේ මුල්ලකටලා හිටියාම තමයි බං. අබ්බා මෙතනින් දෙන්නෙක්ට වඩා යන්න බෑ. මේ තුන්වෙනියා රිංගන්න හදනවා බං බ්‍රිජ් එකේ. උන්ට යන්න දෙමු බං ඉස්සෙල්ලාම. තෝ මා පෙරළුවා නේ ඈ? තෝද මං පෙරළුවා? උඹ නෙමෙයි නං උඹ පව් පව්. ඒ වට දෙකක් යන්න ඕනද බං? ආ වට දෙකක් යන්න ඕනේ. ඉතින් මූ හැරුවා නම් හරි බං. ඒ ඉස්සර ගියාම පව් පින් බලන්න බෑ හරිද? දැන් ඔය කාර් එකකුත් යනවා පිස්සුද බං මුන්ට. ඉතින් දුවනවා අන්න අර. දැන් මෙතනින් දාගන්න ඕනේ නේද කොහොම හරි. ඒ ටැංකිය නැත්තම් බං පිටිපස්සේ දාගන්න තිබ්බා. ටැංකිය අබ්බක් තියෙනවනේ බං, නැත්තම් ඒක දාගන්න අමාරුයි බං. මේ වංගු ආයේ ඊසි ඈ මේවා නම්. මං කිව්වා බං තනිකර ඊසි නේ. තව උන් එනවා බං. තාම එක එක උන් එනවා. ඉවර වෙලා බං වැඩේ කියන්නේ ඔතනදී. අයි you win බං දන්නවනේ. හැබැයි මේක රේස් එකක් නෙවෙයි බං, ඒක නිකන්. නෑ ආතල් එකට හදපුවා. හරි බං ඉතින් මං ගියා. උඹ ලයික් කරලා කමෙන්ට් කරලා ෂෙයා කරලා සබ්ස්ක්‍රයිබ් කරපන් බං චැනල් එකත්. ඉතින් බං අපි ගියා. බයි බයි. අඩෝ මේක ඔෆ් වෙලා නෑ ගියේ බං. ඔෆ් වෙලා. ආ හරි. අඩෝ ඒත් නෑ..